විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ පාලමේ යන ගලවන්න බෑ. කැලණි පාලමේ ඇන ගලවලා කියන පුවත සම්පූර්ණයෙන්ම සාවද්‍ය පුවතක් කැලණි පාලමේ යන ගලවලා නැහැ. කැලණි පාලමට සම්බන්ධ යට තියෙන ඩවුන් පයිප් එහෙමත් නැත්නම් කියනවා නම් පැනල් බෝඩ්ස් GI පයිප් ඒ ආදී දේවල් තමයි මෙතන අලාභානි කරලා තියෙන්නේ. ඒ වගේ හානිය රුපියල් මිලියන 6කට ආසන්නයි. Refuting claims that nuts and bolts worth millions of rupees had been removed and stolen from the new Kelani Bridge, Transport Minister Bandula Gunawardane said these nuts and bolts cannot be removed so easily as special tools are needed to do so. The minister told Parliament that no nuts and bolts had been removed from the bridge and that only the relevant engineering companies were in possession of the special tools required to remove them. The minister said only some GI pipes, PVC pipes of the drainage system, some parts of the air conditioning system of the communication room connected to the bridge and colour bulbs fixed along the bridge have been stolen. He said the total value of the stolen items from the bridge was 5.9 million rupees. He further stated 294.4 million rupees worth of items such as brass wire, GI pipes and lamp posts of the Colombo-Catanayak Expressway had been stolen. He said brass wires of the electric cable system of the Katanayaka Expressway had been stolen during the power crisis and COVID-19 lockdown period between September 2021 and July 2023. මම මේ ගරු සභාවට දැනුම් දෙන්න ඕනේ අපේ දෙමටකොට තියෙන දුම්රිය අංගනේ රත්මලානේ පාලම් වලත් අනිත් තැන් වලත් අපිට නවතාගත නොහැකි ඉතා විශාල ලෙස හොරකම් ප්‍රමාණයක් සිද්ධ වෙනවා. මේ සඳහා දුම්රිය ආරක්ෂක අංශවලට පමණක් බැරි නිසා අපි පොලිසියත් යොදවලා කරන්න බැරි නිසා STF එකවත් දාලා තමයි මේ ටික බේරගන්න වෙන්නේ. ඉතා විශාල ලෙස සංවිධානාත්මකව හැම කාලෙම සිද්ධ වෙලා තියෙනවා බරපතල ලෙස. දැන් ඒ ප්‍රමාණය එන්න වැඩි වෙනවා. මේ රේල් පාරේ තියෙන පොඩි යකට ගෑලි පවා ගලවන්න කටයුතු කරනවා. මොකද මේක මහජන දේපොළ දැන් රේල් පිල්ලක තියෙන අර සවිකල්ලා තියෙන යකඩ කෑලි ගලවගෙන ගිහිල්ලා අලෙවි කළා දුම්රියක් වුණත් පෙරලෙන්න පුළුවන්කම තියෙනවා. මේ තත්ත්වය පාලනය කිරීම සඳහා අපි විශේෂ වැඩපිළිවෙලක් අනාගතයේදී යොදන්න බලාපොරොත්තු වෙනවා. Meanwhile, Director General of RDA, Engineer LVS Weerakun also made a special statement in this regard. Social media ගේ වගේ ඒ වගේ අනිකුත් මාධ්‍ය වලත් මේ සාවද්‍ය පොතක් මේ වෙලෙකට ප්‍රචාරය මෙමින් පවතිනවා. නව කැලණි පාලමේ ඇන ගලවලා පාලම තුලින් යන්න බැරි තත්ත්වයක් තියෙනවා. රුපියල් කෝටි 28ක පමණ මේ ඇන ගලවලා තියෙනවා. මේ පාලමෙන් කොහොමද ගමන් කරන්නේ? අන්න ඒ වගේ සාවද්‍ය පුවත් බොහොමයක් මේ වෙලාවේදී ප්‍රචාරය වෙමින් තියෙනවා. මේ ගැන සඳහන් කරොත් මෙන්න මේ විදිහටයි. නව කැලණි පාලමෙත් කටුනායක අධිවේගී මාර්ගයේත් යම් යම් තැන්වල යම් පුද්ගලයන් විසින් අනවසරයෙන් ඇතුල් වෙලා යම් යම් අලාභානි කරලා තිබ්බා. නව කැලණි පාලම ගත්තොත් එහෙම මේ කැලණි පාලම සුවිශේෂ පාලමක්. මේ පාලමේ විලා තියෙන නාස්ති පාලමේ කිසිම ඇණයක් විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ මේ පාලමේ යන ගලවන්න බෑ. ඒ යන ගලවන්න නම් වෙනම මැෂින් එකක් ප්ලාන්ට් එකක් ගෙනල්ලා ගලවන්න වෙන්නේ දවස් ගාණක් යනවා එක ඇණයක් ගලවන්නත්. එහෙම කළ හැකි දෙයක් නෙමෙයි පාලමේ තියෙන ඇණ. පාලමේ නෙමෙයි පාලමේ යට තියෙන සමහර පැනල් බෝඩ්ස් CCTV කැමරා වලට යන කේබල් පවර් කේබල් ඩවුන් පයිප් GI ඒ බට ඔය වගේ දේවල් තමයි මෙතෙන්දී අලාභානි කරලා තියෙන්නේ. මේකේ වෙන සම්පූර්ණ කැලණි පාලමට විතරක් ගත්තොත් රුපියල් මිලියන 5.6ක් පමණ. ඒකත් මේ දැන් තියෙන තත්ත්වයන් විශාල ප්‍රමාණයක්. නමුත් නාස්ති වෙලා තියෙන රුපියල් මිලියන 5.9ක් පමණ මේ තියෙන අලාභානි කැලණි පාලමට පමණක් ගත්තොත්. හැබැයි කටුනායක අධිවේගී මාර්ගය ගත්තොත් අපි කිව්වා මීට කලින් සඳහන් කළා කිලෝමීටර් 13ක් පමණ දිග කොටසක කේබල් එකක් තනින් තනින් කපලා තිබ්බා. ඒකෝර මේ කේබල් එක තනින් තනින් කපුවහම අපිට භාවිතයට ගන්න බෑ කිලෝමීටර් 13ක ප්‍රමාණය. මේකේ තියෙන හානිය රුපියල් මිලියන 200 ගාණක් වෙනවා. මේ සම්බන්ධව අපි සඳහන් කරලා මීට කලින්ම සඳහන් කරා. ඒ සම්බන්ධවත් දැන් පියවර අරන් තිනවා. මේ අලාභානි වුණාට පස්සේ අපි පොලිස්පතිතුමත් සමග සාකච්ඡාවට කීපයක් පැවැත්තුවා. ඒ අනුව ඒකකයක් අපිට දුන්න වෙනම පොලිස් ඒකකයක් කැලණි පාලම යට පිහිටෙව්වා.
පිහිටවලා මේ සම්බන්ධව පියවර ගත්තා. මේවා කොහෙටද සොරාගෙන ගියේ? ඒ විකුණපු තැන් තියෙනවා නම් ඒ තැන් පිළිබඳව සෙවීමක් කරා. ඒ අනුව ඒ තැන් පොලිසිය මගෙන් හොයාගත්තා කීපයක් මගෙන් හොයාගෙන කැලණි පාලමට කරපු කරලා තියෙන හානිය සම්බන්ධව විකුණපු තැන් ඒ හානි කරපු පුද්ගලයන් පිළිබඳව හොයාගත්තා. පොලිසිය මගෙන් හැකි වුණා ඒක කරන්න බොහොමයක් ඒ කියන්නේ තොරතුරු වටේ ලබාගත තොරතුරු අනුව. ඒ වගේම අධිවේගී මාර්ගයට කරපු හානිය පිළිබඳවත් යම් පුද්ගලයන් දැන් කීප දෙනෙක් වගේ අහුවෙලා තියෙනවා. ඊට අමතරව දැනටත් ආරක්ෂිත පියවරවල අරන් තියෙනවා. විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ මේ සම්බන්ධව ගිය සුමානේ අඟහරුවාදා ගිය සතියේ අතිගරු ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් පැවති ආරක්ෂක කවුන්සිල් එකේ මීටින් එකේදී මේ සම්බන්ධව සාකච්ඡා කරලා මේ පියවරවල් වැඩිදුරටත් දියුණු කරලා පොලිසිය යටතේ අවශ්‍ය තැන් වලට ඒකක පිහිටවලා අවශ්‍ය නම් පෞද්ගලික ආරක්ෂක සේවාවකුත් තව ලබාගෙන ඒවත් අනුයුක්ත කරලා මේ වගේ අපි කියන මර්මස්ථාන මේ ආහාරක ස්ථාන තියෙනවා නම් ඒවා ආවරණය වෙන පරිදි විවිධ ආරක්ෂක වැඩපිළිවෙලක් යෙදීම සඳහා උපදෙස් දුන්නා. ඒ පිළිබඳව දැන් කටයුතු කරමින් ඉන්නවා. කැලණි පාලමේ ඇනමත් කිසිම තැනක ගලවලා නැහැ. වෙලා තියෙන පැනල් බෝඩ් සහ මේ ඔය කියන්නේ ඩවුන් පයිප් ඒ වගේම ඒ වගේ හානියක් තමයි වෙලා තියෙන්නේ. ඒකේ වටිනාකම රුපියල් මිලියන 6කට ආසන්නයි. කටුනායක අධිවේගී මාර්ගයේ මැද තිබුණ කේබල් එක තැනින් තැන් කපලා තිනවා. මේ බොහොමයක් උනේ අර විදුලිය කපන අවස්ථාවේදී. මේ රටේ විදුලිය අපි දන්නවා සීමිත කාලයකට තමයි විදුලිය ලබා දුන්නේ යම් කාල සීමාවල. අන්නේ කාලේ තමයි බහුතරයක් මේක පටන් ගත්තේ. පටන් ගන්න යම් කිසි කාල සීමාවක් දක්වා ඒක පැවතුණා. මේ අද ඊයේ වෙච්ච සිද්ධියක් නෙමෙයි මේක. ඉතින් ඒ අනුව අපි දන්වලා අවශ්‍ය පියවරවල් ගත්තා. විශේෂයෙන් අපි බාහිරයට සමහර දේවල් සඳහන් නොකරේ ආරක්ෂිත මේකේ වැඩපිළිවෙලක් අපි වෙනම ගෙනියලා මේ පුද්ගලයන් අල්ලා ගැනීම සඳහා ක්‍රියාමාර්ග ගත නිසායි. මේ කැලණි පාලමේ ඇන ගලවලා කියන පුවත සම්පූර්ණයෙන්ම සාවද්‍ය පුවතක් කැලණි පාලමේ ඇන ගලවලා නැහැ. කැලණි පාලමට සම්බන්ධ යට තියෙන ඩවුන් පයිප් එහෙමත් නැත්නම් කියනවා නම් පැනල් බෝඩ්ස් GI පයිප් ඒ ආදී දේවල් තමයි මෙතන අලාභානි කරලා තියෙන්නේ. ඒ වගේ හානිය රුපියල් මිලියන 6කට ආසන්නයි. එතනින් දිහා කැලණි පාලමට වෙලා නැහැ. ඒ වගේ අනේක් ගැලෙමේ හැකියාවකුත් නැහැ. තනි පුද්ගලයෙකුට හෝ කණ්ඩායමකට ඒ ගැන අවධාරණය කරනවා. කටුනායක එක්ස්ප්‍රස් එකකට වෙච්ච හානිය සම්බන්ධ වුණොත් ඒක තියෙන කේබල් එක සම්බන්ධ වුණොත් අපි පියවර අරගෙන තිනවා ඒවා වැළැක්වීම සඳහා. For more latest news, subscribe to FTTV.